අපි නැවතත් කට්ටියව ගැරේජ් ආනන්දගේ නිවස තුල මචං බිල්ලට දෙන්න යන්නේ අමානුෂික ලෙස ඝාතනය කරන්නයි බොයිස් යන්නේ. බලමු. අමානුෂික වලිය ගැරේජ් ආනන්දගේ නිවස තුල. ඉතින් මෙන්න මෙතන තමයි බොයිස් අපේ ගැරේජ් ආනන්දගේ නිවස තියෙන්නේ. ඉතින් එතෙන්ට ගිහිල්ලා ඉතින් හැමෝම මචං ඝාතනය වෙන්න ලෑස්ති වෙලා ඉන්න ඕන. හරි මං හිතන්නේ කට්ටියම මචං බහිනවා. අපි බලමු. ඕකේ. අම්මට සිරි එනිමි සෙට් එක බලන් මේ සිටාර් එක යනවා බොයිස්, සිටාර් එක යනවා. ඉතින් කට්ටිය බලන්න චූටි ගෙයක් ඇතුළට කොහොම යයිද කියලා බලමු. හරි අන්න බොයිස් සෙට් එක යනවා. මගේ FPS එක මත යනවා. මොකද මෙතන ඉන්න ජනතාව වැඩි. ජනතාව මචං සෑහෙන් වැඩි. යන්න කට්ටියම බොයිස්. අපි යනවා මේක ඇතුළට. යන්න යන්න යන්න. මේ කොහෙද යන්නේ? මේ කොහෙද යන්නේ? යන්න. FPS යනවා, ලැග් වෙනවා, මේවා වෙනවා. අර වෝල් ගහන එක හොයාගන්න පුළුවන් නම්. ඒ ටික ගියා මං ගියා මං බලන්න. මේ ඔබ 30 මේ පිටේ ඉඳන් යටට බලපන් මේ ඇල්වින්. බොයිස් හැමෝම යන්න, හැමෝම ඇතුළට යන්න ඕන බොයිස්. අපේ ගැරේජ් ආනන්දේ ගෙදර හැමෝම ගිහින් ඉන්නවා. යන්න යන්න ඇතුළට යන්න, ඇතුළට යන්න, ඇතුළට යන්න. ඕකේ බොයිස්, ඉතින් මේක ඇතුලේ ප්ලේයර්ස්ලා 48ක්. ඉතින් මේ බලන්න බලන්න බොයිස් වල ප්ලේයර්ස්ලා ගොඩ 40. අම්මට මං එළියට යන්නේ කොහොමද? හරිනේ. හරි. හරි බොයිස්, ඉතින් අපි මේකට ග්‍රෙනේඩ් එකක් දාලා බලමු ප්ලේයර්ස්ලා 48කට ග්‍රෙනේඩ් එක, පළවෙනි ග්‍රෙනේඩ් එක බොයිස්. අන්න මේ සුද්දගේ අම්මෝ, ඔක්කොම ඉවරයි. එක ග්‍රෙනේඩ් එකේ ඔක්කොම ඉවරයි. තව ඉන්න, තව ඉන්න. එක ග්‍රෙනේඩ් එකෙන් පැති පිටින් ඉවරයි බොයිස්. අර මේ අපේ අප්පෝ තව තුනයි. මේකයි අරුයි මා ඉන්නේ. දැන් එනවා. ඒත් එකෙක් ඉතුරු වෙලා හිටියා විල්. ඒ අර එළී ඉන්න එක. නෑ නෑ බෑඩ් කිලර් කියලා එකෙක් ඉන්නවා. Killing spree. අපේ අප්පෝ. දාපු ගමන් ඉවරයි වා. කියන අතින් ගහලා මැරුවා. මේ අර සුද්දා කියන කෙනෙක් අතින් ඔව් ඔව් ඌ අයින් කරා.